සියලු දෙනාටම මගේ අලුත් සියලු දෙනාටම ආයුබෝවන්. ඕනේ ඉතින් මම අද කතා කරන්නේ බෙදහැරීම් පූර්ව කොහොමද අපි අලුත් විදිහට වයරින් කරන්න කියලා. පළමුවෙන්ම කියනවා මේ මම බෙදහැරීම් පූර්ව වයරින් කිරීම ගැන වීඩියෝ දෙකක් විතර දැන් දැම්මා. එනම් මේ කියන්නේ මම කලින් වීඩියෝ එකක් දැම්ම බෙදහැරීම් පූර්ව වයරින් එක මම ඒකේ ලින්ක් එකක් දාන්නම්. ඔයාලට මේ ක්‍රමයේ ඒ ක්‍රමයේ ඒ දෙකෙන් ඕන එකක් භාවිතා කරන්න පුළුවන්. ලේසි එකක් භාවිතා කරන්න පුළුවන්. මම මේ දෙවෙනි ක්‍රමයේ දැම්මේ ලේසි වෙන්න ඔයාලට පහසු වෙන්න තමයි මම දැම්මේ මේ පරිපතත් එක්ක දැම්මේ වලට ගොඩක් ලේසි වෙන්න රයිට්. අපි බලමු දැන් මේක ටික උපාංග ටික අපි හඳුනාගමු කොහොමද වෙන්නේ මේක උපාංග මොනවද කියලා. දැන් ඔයාලා මේක නම් දන්නවා පරිපතවලදී හඳුන්වනවා මේක මොකද්ද අපි බෙදහැරීම් පූර්වයේ පළමුවෙන්ම තියෙන උපාංගය මොකද්ද මේන් ස්විච් එක. මේක මේන් ස්විච් එක. ඊළඟට දෙවෙනිට තියෙන උපාංගය ට්‍රිප් ස්විච් එක. ඊළඟට 3 4 ඒ ටික එතනින් එහාට තියෙන්නේ මොනවද MCB. නේද MCB කියන්නේ මේට සර්කිට් බ්‍රේකර් MCB. මේකට අපි කියනවා ට්‍රිප් ස්විච් එකට අපි RCCB කියලා කියනවා. RCCB කියන්නේ රෙසිඩුවල් කරන්ට් සර්කිට් බ්‍රේකර්. ඊළඟට මේන් ස්විච් එක තියෙනවා. මේන් ස්විච් එකට අපි අයිසොලේටර් එක කියලා කියනවා. හරිද? එතකොට ඔන්න ඔය උපාංග තුන තියෙනවා. හරිද? මෙතන දැන් 1 2 3 4 දැන් මෙතන MCB දෙකක් තියෙන්නේ. මේ එක MCB එකක් මේ අනිත් MCB එක. තව MCB පරිපත ගානට තියෙනවා. ඊළඟට මෙතන වලට තියෙනවා E බාර් කියන්නේ මේ earth බාර් එක තියෙනවා. මෙතන N බාර් කියන්නේ නියුට්‍රල් බාර් එක. නියුට්‍රල් බාර් එකට සම්බන්ධ වෙන්නේ නියුට්‍රල් වයර් පමණයි. earth බාර් එකට සම්බන්ධ වෙන්නේ අපගේ earth වයර් පමණයි නැත්නම් භූගත වයර් පමණයි ඒකට සම්බන්ධ වෙන්නේ. ඒකට ඒ ගැනත් ඔයාලා පොඩ්ඩක් දැනගෙන ඉන්න අවශ්‍යයි. හරි යාළුවනි ඊළඟට මේකෙදි මේ ඔයාලට කියන්න ඕන මේකෙදි මේ වගේ අග්‍ර දැන් මේන් ස්විච් එකේ නැත්නම් අයිසොලේටර් එකේ අග්‍ර 4ක් තියෙනවා. හරිද? මේකේ අග්‍ර 4ක් තියෙනවා. දැන් ඔයාලා මේ පරිපතේ පේනවා මේ උඩ අග්‍ර 2යි යට අග්‍ර 2යි. මේකෙත් ට්‍රිප් ස්විච් එකනේ දැන් මේ තියෙන්නේ. මේකෙත් අග්‍ර 4ක් තියෙනවා. උඩ අග්‍ර 2යි යට අග්‍ර 2යි. ඕනනම් ඔයාලට පුළුවන් ගෙදර උනත් බෙදහැරීම් පුරව බලන්න. රයිට්? මේ MCB වල දැන් මෙතන MCB 1යි මේ දෙවෙනි MCB එක. එතකොට මේ MCB දෙකක් තියෙනවා. MCB එකේ අග්‍ර දෙකක් තියෙනවා. උඩ අග්‍රයයි යට අග්‍රයයි. උඩ අග්‍රයයි යට අග්‍රයයි. MCB වල අග්‍ර දෙකයි. අග්‍ර 4 ඒවත් තියෙනවා. අපි ඒවට කියන්නේ 2 pole MCB කියලා. දැන් මේක single pole MCB. නේද? single pole MCB කියලා කියන්නේ. right. ඊළඟට දැන් මේකේ වල දානවා අග්‍ර 4. මේකේ අග්‍ර 4යි. මේකේ අග්‍ර 4යි. මේකේ අග්‍ර 2යි කියලා දානවා. හරිද? එතකොට දැන් අපි බලන්න දැන් තියෙන්නේ මෙතන සම්බන්ධෙ. දැන් ඔයාලට මේ පේන්නේ මේ මම වයර් තමයි මේ ඇඳලා තියෙන්නේ. හරිද? හරි. දැන් අපි කලින් වීඩියෝ එකේදී බෙදහැරීම් පුරව වයරින් කිරීමේදී මම ඔයාලට කියලා දුන්නේ මෙන්න මේ අපගේ විදුලි මීටරේ ඉඳන් එන ප්‍රධාන ලයිව් වයර් එක සහ නියුට්‍රල් වයර් එක සම්බන්ධ වන්නේ මේන් ස්විච් එකේ උඩට කියලා. දැන් මේකෙදි සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේක තමයි ප්‍රධාන විදුලි සැපයීමේ වයර් දෙක. ලයිව් නියුට්‍රල්. L කියන්නේ ලයිව් නියුට්‍රල්. මේක නියුට්‍රල්. රයිට්? එතකොට බලන්න මෙහි ඉඳන් විදුලි මීටරේ ඉඳන් ආව ලයිව් එක සම්බන්ධ වුණා මේන් ස්විච් එකේ යට එක අග්‍රයකට. මෙහි ඉඳන් ආව නියුට්‍රල් එක සම්බන්ධ වුණා මේන් ස්විච් එකේ යට අග්‍රයකට. රයිට්? ඒකල ඔන්න යට අග්‍ර දෙක සම්පූර්ණයි යාළුවනි. යට අග්‍ර දෙක සම්පූර්ණයි. දැන් උඩ අග්‍ර දෙක තියෙනවානේ. මේ අග්‍ර දෙකෙන් මොකද කරන්නේ? මේ ලයිව් එක ගත්ත කෙලින් මෙතනින් ලයිව් එකක් දාගත්තා. ඒ ලයිව් එක ගත්තා. කල මෙතනින් නියුට්‍රල් එක කෙලින් මෙතනින් මේ අග්‍රේ නියුට්‍රල් එක ගත්තා. දැන් ඔන්න අපි වයර් දෙක මෙතන සම්බන්ධ කරලා ඉවරයි. මේ වයර් දෙක කොහෙට සම්බන්ධ කරන්නේ අපි? ට්‍රිප් ස්විච් එකේ උඩ අග්‍ර දෙකට. ට්‍රිප් ස්විච් එකේ උඩ අග්‍ර දෙකට තමයි සම්බන්ධ කරන්නේ. එතකොට යාළුවනින්ම සම්බන්ධ කරනකොට හොඳට මතක තියාගන්න. ඔයාලා මෙතන දැන් මේ පේනවනේ මේ සයිඩ් එක. මේ සයිඩ් එක පේනව නේද? මේන් ස්විච් එකේ වල ලයිව් එක ගත්ත සයිඩ් එක නම් දැන් මේ පැත්තෙන් අපිට කියන්න පුළුවන් මේක වම් පැත්ත නේද? වම් පැත්ත සයිඩ් එක. එතකොට මේ වම් පැත්ත සයිඩ් එකෙන් මෙහෙන් අපිට මේ ට්‍රිප් ස්විච් එකෙත් වම් පැත්ත සයිඩ් එකට දෙන්න ඕන. තේරුණාද? බලන්න දැන් මේ ලයිව් එකට ලයිව් එක තියෙන්නේ. දැන් මේ ලයිව් එකට නියුට්‍රල් එක දෙන්න. හරියට හොඳට මතක තියාගන්න. මේ ලයිව් එකට ලයිව් එක. එතකොට මේ ලයිව් එකයි මේ නියුට්‍රල් එකයි අපි දෙන්න ඕනේ මේ ට්‍රිප් ස්විච් එකේ මේකේ දුන්නා වගේම ආකාරයට තමයි දෙන්නේ. ඒ කියන්නේ මේකෙත් මේ සයිඩ් එකේ දීලා තියෙන ලයිව් එක දීලා තියෙන්නේ මේකටත් මේ සයිඩ් එකෙන් තමයි ලයිව් එක දීලා තියෙනවා. ඔයාලට පැහැදිලි කියලා මම හිතනවා. තේරුණාද? ඒ කියන්නේ නියුට්‍රල් එකත් ඒ වගේම නියුට්‍රල් එක මේ සයිඩ් එකෙන් ගත්තා නම් ට්‍රිප් ස්විච් එකේ මේ සයිඩ් එකට දුන්නා නියුට්‍රල් එක. තේරුණාද? ඔයාලට මේ සම්බන්ධීම හොඳට පැහැදිලි නම් ඔයාලට මේක එච්චර ගැටලුවක් නැහැ. මම මේ තේරුම් ගන්න තමයි ගොඩක් උත්සාහ කරන්නේ යාළුවනේ ඔයාලට. හරිද? හරි. ඊළඟට දැන් ඕන්න මේන් ස්විච් එකේ අග්‍ර 4 සම්පූර්ණයි. ට්‍රිප් ස්විච් එකේ උඩ අග්‍ර දෙක අපි දන්නවා. උඩ අග්‍ර දෙකට එනකන් දන්නවා. හරිද? දැන් ඊළඟට තියෙන්නේ යට පැත්ත. දැන් ඒකල දැන් තියෙන ට්‍රිප් ස්විච් එකේ යට පැත්ත. හරිද? හරි. ට්‍රිප් ස්විච් එක දැන් මෙතන යට පැත්තෙන් තමයි මේ වැඩේ අපි අවසන් කරන්නේ. කොහොමද අවසන් කරන්නේ? දැන් ට්‍රිප් ස්විච් එකේට ඔයාලා මේ මේන් ස්විච් එකේ
උඩින් ගත්ත ලයිව් එකයි නිව්ට්‍රල් එකයි ට්‍රිප් ස්විච් එකේ උඩ අග්‍ර දෙකට දුන්නා. හරිද? එතකොට යට අග්‍ර දෙකෙන් අපි ගන්න අර මේකෙදි ගත්තා වගේ ලයිව් එකට ලයිව් එක කෙලින්ම අපි ලයිව් එක කොහෙද දරන් ගිහලා දීලා තියෙන්නේ මේ ලයිව් එක කෙලින්ම මෙතනින් ඔහොම ගිහිල්ලා MCB වලට මෙන්න මේ ආකාරයට සම්බන්ධ වෙනවා. මෙහෙම MCB වලට සම්බන්ධ වෙනවා. කියන්නේ MCB වලට කරන්ට් එක අරන් යන්නේ ට්‍රිප් ස්විච් එකේ මෙන්න මේ ලයිව් එකේ. මෙන්න මේ ලයිව් එකේ. හරිද? ඒකල නිව්ට්‍රල් එක කොහෙද කියලා තියෙන්නේ? මෙහෙ කියලා තියෙනවද? නෑ. නිව්ට්‍රල් එක කොහෙන්ද කියලා තියෙන්නේ මේ? නිව්ට්‍රල් එක නිව්ට්‍රල් බාර් එක වෙත ගිහිල්ලා තියෙනවා. ඔයාලා ඔක හොඳට මතක තියාගන්න. දැන් මෙතනදී earth wire එක අපිට භාවිතා වෙන්නේ නෑ. හින්දා earth එක හිස්. තේරුණාද? ඔයාලා මේ නිව්ට්‍රල් එක අරන් ගිහලා earth bar එකට එහෙම දෙන්න එපා. තේරුණාද? දැන් අපිට මේ දැහැරින් පුරුවේ earth bar එක neutral bar එක කියලා ලියලා නැහැ. දැන් ওই දෙකෙන් අපිට earth bar එක දැන් මේක earth bar එකට අරන් මේක neutral bar එකට ගන්න පුළුවන්. මේක neutral bar එකට අරන් මේක earth bar එකට ගන්න පුළුවන්. මේ විදිහට මාරු කරලා ගන්න පුළුවන්. හැබැයි neutral wire උයි earth wire උයි එකට එක කරන්න එපා. එහෙම කරන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඔයාලා neutral එකට දෙනවා neutral wire පමණ. දැන් මෙතෙන්ට දෙන්නේ ඔයාලා ගෙදර තියෙන සියලුම neutral wire දෙන්නේ මෙන්න මේ neutral bar එක විතර. earth bar එකට දෙන්නේ නැහැ. තේරුණාද? ඒකෙන්ද මේකට තමයි දබා දෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. දැන් ඔයාලට මේක පැහැදිලි කියලා මම හිතනවා. දැන් මම ආපහු කියන්න සරලවම ප්‍රධාන විදුලි සැපයුමේ කියන්නේ විදුලි මීටරේ ඉඳන් එන ලයිව් නිව්ට්‍රල් කියන දෙක මේන් ස්විච් එකේ යට අග්‍ර දෙකට සම්බන්ධ වුණා. ඒ පිළිවෙලටම උඩින් ගත්තා. උඩින් අරන් කොහෙටද දෙන්නේ? ට්‍රිප් ස්විච් එකේ උඩ අග්‍ර දෙකට දෙනවා. මේන් ස්විච් එකෙන් ගන්න ලයිව් නිව්ට්‍රල් කියන එක ට්‍රිප් ස්විච් එකේ උඩ අග්‍ර දෙකට දෙනවා. උඩ අග්‍ර දෙකට දීලා මම මේ පිළිවෙල බලා ගන්න දුන්න. ඒක දීලා යටින් අපි අවුට් කරනවා මේ ලයිව් එකට ලයිව් එක ගත්ත කෙලින්ම ඒ ලයිව් එක කෙලින්ම MCB වලට මේ සම්බන්ධ කරනවා. මෙතන MCB 10ක් තිබ්බත් මේ ආකාරයට මේ මෙතනින් ඔහොම වයර් එකක් දාලා මම මෙතනින් වයර් එකක් දාලා මේකට දාලා මෙතනින් වයර් එකක් දාලා මෙහෙම දාලා ඔහොමම ලූප් කර කර සම්බන්ධ කරනවා. ඊළඟට ට්‍රිප් ස්විච් එකේ යට නිව්ට්‍රල් එක නිව්ට්‍රල් බාර් එකට සම්බන්ධ කරනවා. ඔන්න ඔච්චරයි. ඔයාලා මේක රිවයින්ඩ් කරලා දෙපාරක් තුන් පාරක් ඔළුවට දාගත්තා නම් මේක සිම්පල් යාළුවනේ. අනිවාර්යෙන් මේ පරිපථ සටහන ඔයාලා දැනගෙන ඉන්න ඕන. ඔයාලට ප්‍රායෝගික ජීවිතයේ වුණත් මේක වැදගත්. මේ පරිපථ සටහන කොහොමද වෙලා තියෙන්නේ කියලා අදිස්සියේදී ට්‍රිප් ස්විච් එකක් මාරු කරගන්න උනත් ඔයාලට ලේසි මේ පරිපථේ මෙහෙම දැනගෙන ඉන්න. ඒකින්ද ඔයාලා හොඳට මේක අවධානයෙන් අහන් ඉන්න ඇති කියලා මම හිතනවා. එතකොට මට මෙච්චරයි කියන්න තියෙන්නේ. මම ඒත් එක්කම ඔයාලට මෙතනදී පොඩි පැහැදිලි කිරීමක් තියෙනවා. මම චූටි කාලයක් ගන්නම් ඔයාලා මේත් එක්ක අතර දිලා ඉන්න. මෙන්න මෙහෙම මේ සඳහා දැන් අපි දැනගන්න මේක යොදන වයර් එක. හරි මේ සඳහා යොදාගන්නේ මේ තියෙන ඔයාලට මේ සඳහා යොදා ගන්නා වයරය. මේ බෙදහැරිපුර වයරින් කිරීමට අපි යොදා ගන්න වයර් එක තමයි වර්ග මිලිමීටර් 6 වයර් එක. මේකට අපි කියනවා 7 ඇලෙරක් 1.04 මිලිමීටර වයර් එක කියලා. ওই දෙකම වෙළඳ පොලෙන් ඉල්ලපුවාම අපිට ගන්න පුළුවන්. ඒතර මේ වයර් එකෙන් ඇම්පියර් 37ක ධාරාවක් ගන්න පුළුවන්. ඒකත් හොඳට මතක තියාගන්න ඇම්පියර් 37ක් ගන්න පුළුවන්. හරිද? ඊළඟට මේක තියෙනවා මේ සඳහා යොදා ගන්න වෙන්කරණය. කියන්නේ මේ සඳහා යොදා ගන්න මේන් ස්විච් එක. මේන් ස්විච් එක මොකක්ද කියලා තමයි තියෙන්නේ. මේ තියෙන ඇම්පියර් 40 වෙන්කරණයක් තමයි අපි යොදාගන්නේ. ඒක 2 පෝල්. හොඳට මතක තියාගන්න 2 පෝල් ඇම්පියර් 40 වෙන්කරණයක් තමයි අපි යොදාගන්නේ. හරිද? හරි ඊළඟට තියෙනවා ශේෂ ධාරා පරිපථ බෙදිනේ. ශේෂ ධාරා පරිපථ බෙදිනේ අපි යොදාගන්නේ 30 මිලි ඇම්පියර් මේ 30 MA කියන්නේ මිලි ඇම්පියර් ඈ. එතකොට 30 මිලි ඇම්පියර් ශේෂ ධාරා පරිපථයක් ඇම්පියර් 40 වෙන්න ඕන. තේරෙනවද? මේ නෝට් එක හරියටම තියෙන්න ඕනි. මෙහෙම කියලා 2 පෝල් RCCB කියලා කියපුවම අපිට වෙළඳ පොලෙන් ගන්න පුළුවන්. රයිට්. එහෙනම් මගේ යාළුවෝ සියලු දෙනාම රැඳිලා හිටු මගේ යාළුවෝ සියලු දෙනාම හොඳ දැනුමක් ගත්තා. අනිවාර්යෙන් subscribe කරන්න. අලුතෙන් ආපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. වීඩියෝ එකක් දාපු ගමන් ගෙන්න ගන්න පුළුවන් ඔයාලා ගාවට. හොඳයි. එහෙනම් මම අදට නතර කරනවා. තවත් මේවන් වැදගත් වීඩියෝ එකකින් ඔයාලා හම්බෙන්න බලාපොරොත්තු වෙමින් සියලු දෙනාටම රැඳිලා හිටු මම සියලු දෙනාටම ආයිබෝවන් කියලා. අතර කරනවා ආයිබෝවන් සියලු දෙනාටම.